මේක අද ධම්මදේශනාව වශයෙන් අපි සත්‍යඥාන කුසල කියන සත්‍යඥාන සූත්‍රය ආශ්‍රයෙන් ධම්මදේශනාව පිළිපැත් වීමට බලාපොරොත්තු වන්නේ. ඒකට හේතුව මේ භාවනාව දිනුවා නැති අය සෑම දිනකටම ප්‍රයෝජනයට ගත හැකි කරුණු ටිකක් තමයි මේ සත්‍යඥාන සූත්‍රය අන්තර්ගත වන්නේ. ඒක සම්මතනිකායේ තිබෙන සූත්‍රයයි. සත්‍ය කියන්නේ හත කියන අර්ථය, ප්‍රාණ කියන්නේ ස්ථානය. ස්ථාන හතක දක්ෂ භාවය හඳුන්වන සූත්‍රයටයි සත්‍යඥාන සූත්‍රය කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේ මෙතෙන් ප්‍රකාශ කරනවා සත්‍යඥාන සූත්‍රයේ විස්තරය විස්තර දෙවියෝද පරිච්ඡේ එමත්ෙන් ධම්මවිනය විසිතවා කියලා උත්තර පරිසෝතී විස්තර කියලා. මේ සිංහල අදහස සරල වශයෙන් කියනවා නම් මෙන්නමයි සත්‍යඥාන කුසලෝ විස්තරේ විස්තර ස්ථාන හතක කුසල කියන්නේ කෞශල්‍ය භාවයේ දක්ෂ භාවයට පත් වූ තැනත්තා ඒ විස්තර සත්‍යඥාන කුසලෝ විස්තරේ විස්තර සිවිලෝද පරිච්ඡේ තුන් ආකාරයකින් උපපරීක්ෂණය කිරීමට ගන්නා වූ උපපරීක්ෂණය කියනවා කියන්නේ නුවණින් විමසීම සහ දැකලා අවබෝධ කර ගැනීමට හැකියාව ඇත්තා වූ විස්තරට කියනවා මේ ශාස්ත්‍ර ප්‍රතිපත්තිය කියනම කර ඇති පසංගත ගමනකාරී ජීවිතයේ ඇති උත්තම පුරුෂයාට පත් වූ කේවල අනිපුද්දලයක කියලා. කේවලිනෝ කියන වචනය මෙතන දක්වලා තියෙනවා කේවලී කියලා. කේවලිනෝ කියන්නේ රහතන් වහන්සේ කෙනෙකුට කියන නම. ඒකට හේතුව රහතන් වහන්සේ කෙනෙකුට සම්පූර්ණ නිදහස්වතෙන් සියලුම සංස්කාර ධර්මයන් බාහිර ලෝකේ සමාජයේ සංකප්පන ලෝකේ සංඛාත සියලුම ධර්මයන් අතහැරී ගිය සුදු දැනුම මාත්‍රයක් බමනක් ශේෂවල තත්ත්වයක් ඇති වෙනවා. රහතන් වහන්සේ කෙනෙකුට එනසිට එනසිට කිසිවක් බඳින්න නැතුව තනිකරව පුදකලාව වාසය කරන ධර්මයක් නිසා පුදකලාව පෞද්ගලික ධර්මයක් නිසා කේවල ධර්මයක් වෙනවා. කේවල කියන එකේ පුදකලාව තනිවම පවතින කියන. ඒ රහතන් වහන්සේ කෙනෙකුටයි කේවලිනෝ කියන්නේ. ඒකට මේ විදිහට මේ ස්ථාන අපිට දක්ෂ වූ ඒ වගේම තුන්ආකාරයකින් නුවණින් දුරසෙන්සා බලලා කරුණ අවබෝධ කරගන්න සමත්ව දැනත්තා සහත් භාවය ලැබනවා කියන එකයි මේකේ කියන්නේ. එතකොට සසමාන බල බැගෙන සඳහා සහත් භාවය දක්වාම ඉතර ඉහළ මාර්ගඵලයන් ලබා ගැනීම සඳහා මේ කියන කරුණු දැනගෙන ඒවා තමයි අවබෝධ කර ගැනීම සිදුවෙන්නේ සාමාන්‍ය වැදගත් වෙනවා. මේ දැනගෙන කියන එකෙන් අදහස් කරන ලබන්නේ මේ කියන දෙයක් අහලා තේරුම් ගන්නා එක නෙවෙයි. නැත්නම් පොතක තියෙන දෙයක් බලලා ඒක පිළිබඳ හැඟීමක් ඇති කර ගැනීම නෙවෙයි. ඒ හැඟීම තමගේ ප්‍රඥාව හෝ අවබෝධය වන්නේ නැහැ. මේ කියන කරුණ සමාගයේම නුවණින් සමාගයේම නුවණට වැටෙන ආකාරයෙන් අවබෝධ විය යුතු ධර්ම. සමාජම අවබෝධ වන්න ඕනේ. ඒකයි මමයි ඒ ධර්මයේ තුලින් ඔය කියන ආකාරයෙන් නියම මාර්ගඵලයක් ලබන්නට පුළුවන් ශක්තිය දෙන්නේ. කතන්ද වික්‍රේ දිකෝ සත්‍යඥාන කුසලෝ දෙකකින් නම් නැත්නම් කෙසේ නම් විශ්වාස ස්ථාන හතක දක්ෂ වෙනවාද? එතකොට ඒකේ කියන්නේ මේ පංචස්කන්ධ ධර්මයන්ගේ එක එකක් පිළිබඳ හත්ක් ආකාරයකින් දක්ෂ වේතු බව. ඒක උදාහරණයක් වශයෙන් කියනවා රූපංච පජානාති රූප සමුදයං පජානාති රූප නිරෝධං පජානාති රූප නිරෝධගාමී පටිපදං පජානාති රූපස්ස සමුදයං පජානාති රූපස්ස සත්‍යං පජානාති ආදීනං පජානාති රූපස්ස නිස්සාරං පජානාති කර්ම හතක් කියන්නේ. රූපේ දැකේ වෙනවා. තමන්ගේ රූපස්කන්ධය තමන්ගේ ශරීරේ ඒක දැකේ වෙනවා. දැකේ ආකාර තියෙන ආකාරයෙන් දැකේ. ඒකට රූප සමුදය දකින්නට ඕන. රූප නිරෝධය දකින්නට ඕන. රූප නිරෝධ ගාමී පටිපදාව දකින්නට ඕන. මෙතන මේ කර්ම හතර මත තියාගන්න පුළුවන් චතුරාර්ය සත්‍ය කර්ම හතරයි මෙතන කියන්නේ. දුක ඇතිවීමේ හේතුව දුක්ඛ නිරෝධය දුක්ඛ නිරෝධ ගාමී පටිපදාව කියන කර්ම හතර මේ හොඳට කටපාඩම් කර්ම හතරක්. මෙතන කියන්නේ ඒකම තමයි මේ චතුරාර්ය සත්‍ය ධර්මය තමයි මෙතන මේ මත කරලා පෙන්වන්න කරන්නේ. රූපං සපජානාති රූපේ දැනගන්නවා කියන්නේ රූපේ කියන්නේ ඒකාන්ත වශයෙන් දුක්ඛ සත්‍යය. රූප සමුදයං පජානාති කියන්නේ රූප සමුදය කියන්නේ දුක ඇතිවීමේ හේතුව දුක්ඛ සමුදය සත්‍යය. රූප නිරෝධය කියන්නේ නිරෝධ සත්‍යය දක්වන. ඒ වගේම රූප නිරෝධ ගාමී පටිපදාව කියන්නේ දුක්ඛ නිරෝධ ගාමී පටිපදාවද සත්‍යතර සත්‍යය කියන්නේ. ඊළඟට කියනවා තවත් කරුණු තුනක් ඔය හතර දාමතර රූපංච අස්සාදංච ආදීනවංච සික්තරණංච. ආස්වාදං කියන ආස්වාදයේ රූපේ තුළ යම් පිළිතුරක් දැනසීමක් සැබතක් නැත්නම් යම් කිසි ආස්වාදයක් ලැබෙනවා නම් ඒක තමයි රූපස්ස ආස්වාදය කියන්නේ ආස්වාදය කියන්නේ. රූපස්ස ආදීනවන්ත රූපයේ පවත්නා රූපේ නිසායතන ආදීනව කියන දඩිය තියෙනවා. ඒ වගේම රූපස්ස නිස්සරණ රූපේ නිස්සරණය කියන්නේ නිස්සහත් වෙන.
රූපේ කෙරෙහි තියෙන සිතේ තියෙන බැඳීම නැති කර ගැනීම කියන කරුණ තුන දතේතු. ඒකෙන් දක්වන්නේ සතරවරේ සත්‍යමයි. ඒකදී රූපස් අස්වාදන්ත පදානන්ත ආදීනන්ත පදානන්ත යන වශයෙන් ගන්නකොට රූපේ ආදීනයි කියන්නේ දුක්ඛ සත්‍ය වෙන මොකක්වත් නෙවෙයි. රූපේ ආස්වාදේ කියන්නේ දුක්ඛ සමුදය සත්‍යය. රූපේ නිස්සරණය කියන්නේ මාර්ග සත්‍ය සහ නිරෝධ සත්‍ය. එතන කියන්නේ ඒ චතුරාර්ය සත්‍යමයි. එතකොට මේකේ රූපේ පිළිබඳ කරුණු හතක් අවබෝධ කරගන්න තියෙනවා. මේ ආකාරයෙන්ම මේ අනුසාරයෙන්ම වේදනාව පිළිබඳ කරුණු හතක්. වේදනාව දැනගත යුත්තේ වේදනාව සමුදය, වේදනා නිරෝධය, වේදනා නිරෝධ ගාමී ප්‍රතිපදාව කියන කරුණු හතරට අනුසරව වේදනාවේ ආස්වාදය, ඒ ආදීනවේ ඒ නිස්සාරණය කියන කරුණු තුනක් දතේ තියෙනවා. එතකොට එතනක් තියෙන කරුණු හතක්. සංඥාව ගැන මේ ආකාරයෙන් හිතන්න පුළුවන් වෙන තොර සංඥාව තියෙනවා, සංඥාව දතේ තියෙනවා, සංඥා සමුදය දතේ තියෙනවා, සංඥා නිරෝධයත් ඒ වගේම සංඥා නිරෝධ ගාමී ප්‍රතිපදාව අවබෝධ කරගත යුතුයි. ඊළඟට සංඥාවේ ආස්වාදයේ ආදීන නිස්සාරණය කියන අනිත් කරුණු තුනක් දතේ තියෙනවා. සංස්කාරත් එමය, විඥානත් එමය, ඒ ස්කන්ධයන්ගේ ඇති ස්කන්ධ දෙකීම ඒවායේ හේතු ඒවා නැතිවීම ඒවා නැතිවීම මාර්ගය එන ඒ ස්කන්ධයන් තුළින් ලැබෙන ආස්වාදයේ වගේ ආදීන සහ ඒ වගේ සිට නිදීම නිස්කරණයේ දතේ තුන මේක අපස්සත්තාන ස්ථාන හතර දක්වන භාවය මේක කියන තව එකක් පිළිලෝද පරිච්ඡේ තුන් ආකාරයකින් උපපරික්ෂණය කරනවා උපපරික්ෂණ කියන එක සාමාන්‍යයෙන් එක වචනයකින් සිංහල වචනයකින් විස්තර කරන්න බෑ උපපරික්ෂණය කරනවා කියන්නේ නුවණින් විමසන සහ බලබලා දැකලා නුවණින්ම අවබෝධ කර ගන්නවා තමා විසින්ම අතන්ට දෙහුම් දෙකේ නුවණ අවබෝධ කරගන්න කතන්ද දෙකෝ තේරෙනවද පරිච්ඡේ මොහොතේ කෙටෙන දෙක්සප්පේ මේ ආකාරයෙන් තුන් ආකාරයකින් උපපරික්ෂණය කරනවාද එතකොට කියනවා ධාතුසෝ උපපරික්ෂතේ ආසනසෝ උපපරික්ෂතේ පටිච්ච සමුප්පාදසෝ උපපරික්ෂතේ මේ පංචස්කන්ධ ධර්මයන් උපපරික්ෂණය කළ යුතු ආකාර තුනයි මේ කියන්නේ ධාතුසෝ ධාතු වශයෙන් අවබෝධ කරගන්න. ඒ කියන්නේ අර වගේ විමසෙන් සබල පැහැදිලි ලෙසම තමාම අත්දකිනවා අවබෝධ කරගන්නවා මේක ධාතු වශයෙන්. ඒ ධාතු වශයෙන් කියනකොට මෙයාට තේරෙනවා දැන් අවබෝධන්නේ දන්න අය නිසා මෙතන ප්‍රධාන වශයෙන් ධාතුරයන් විස්තර කියන ආදී වශයෙන් දක්වා ඇති පරිදි ධාතු හයක් වශයෙන් ලැබෙනවා මොනවාද? පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායු ධාතු, ආකාශ ධාතු, විඥාන ධාතු කියලා. ඒ ධාතු හයක් වශයෙන් නැත්නම් අටහත් ධාතු 18ක් වශයෙන් ලැබෙනවා. ධාතු 18ක් වශයෙන් ලැබෙන එක ටිකක් විස්තර කියන්නේ පළල් වශයෙන් පුළුල් වශයෙන් දැකීම කියන අර්ථයෙන්. එතකොට විස්තර වශයෙන් බලනවා ධාතු 18ක් වශයෙන් කොහොමද? ඇහැ තියෙනවා රූප තියෙනවා චක්ක විඥානය තියෙනවා. ඒකට ඇහැට කියනවා චක්කු ධාතුව කියලා. රූප වලට කියනවා රූප ධාතුව කියලා. ඇහැට තියෙන රූප වලට ඇහැට තියෙන රූප නිසා හමු වන චක්ක විඥානයට කියනවා චක්කු විඥාන ධාතුව කියලා. ධාතු කියන එකේ අදහස සත්‍යයක් නොවන පුද්ගලයක් නොපුද්ගලයක් නොවන ආත්මයක් නොවන හේතු නිසා හටගන්නේ ඇතිවෙමින් නැතිවෙමින් යන ක්‍රියා විශේෂයක් තියෙනවා. කියන්නේ යම් කිසි දෙයක් ඇති වෙමින් නැති වෙමින් යන ක්‍රියා විශේෂයක් එකකින් විතර යම් කිසි ක්‍රියාවලියකින් විතර ඒකේ කිසිම සත්‍යයක් පොඩ්ඩේ කාර්යයක් වශයෙන් ගන්නට කිසිවක් නැත්නම් අන්න එවැනි සත්‍යයකට තමයි ධාතු කියන වචනේ පාවිච්චි කරන ලබන්නේ. ඒකත් මෙතන ඇහැ ගන්නවා ඇහැ ආකාරයෙන් දකිනවා මේක ධාතු ගොඩක් වශයෙන් සත්‍ය දෙක ආත්ම වශයෙන් ගන්න නැතුව ඒකයි සත්‍ය ධාතු කියන්නේ ඒක. ඒකට ඇහැට පෙනෙන යන්තා රූප කියනවා මේ රූප ධාතු වශයෙන්. එතන රූප කියනවා මේ ඇහැට හිතෙන්නේ මේ බාහිර රූප පමණක් නෙමෙයි. තමන්ගේ රූපස්කන්ධය රූපයක් තමයි. තමන්ගේ සාන්තෘත්ව භාවයව දරුවෝ දෙමනැද හිතමිත්‍රෝ යන්තා පණැති තත්ත්ව සිටිනවා නම් ඒවත් ඔක්කොම රූප තමයි. ඒක කරන්නේ ශබ්ද කියන කන්නට ශබ්ද රූපයක්. මොකද මිනිස්සු හිතන්නේ ඇහැ දැක්කහම රූපේ කියවහම ඇහැට පෙනෙන රූපය. රූප කියන එකට ඇහැට පෙනෙන රූප පමණක් නෙවෙයි කනට ඇහෙන ශබ්ද රූප වශයෙන් ගණන් ගන්න. නාසයට දැනෙන ගඳ සුවඳ රූපයක්. දිවට දැනෙන රසයක් රූපයක්. කයට දැනෙන ස්පර්ශ රූපයක්. කොහොමද තමයි රූප කියන පොදු වශයෙන් පාවිච්චි කරනවා දැන්. දැන් ඇහැ කන නාසය දිව ශරීරයේ මනස කියන අයෙන් මේ ඇහැ කන නාසය දිව ශරීරය කියන එකටයි ඒ කොටස් පහටයි රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ කියන කොටස් පහටයි ඒ කොටස් 10ටම තමයි රූපය කියලා කතා කරන්නේ. රූපය කියන්නේ ඒක තේරුම් ගන්න තියෙනවා. එතකොට ධාතු 18ක් වශයෙන් ගන්නකොට අර ඇහැ රූපයක් ධාතුවක් වශයෙන් ගන්න ඇහැට තියෙන රූප
රූප ධාතුවක් වශයෙන් ලැබුණා. ඒක නිසා පහළ වෙන යම් කිසි නාම ධර්ම සමූහයක් චක් විඥානය හා සම්බන්ධ වෙන නාම ධර්ම ඒ සියල්ලම ධාතු වශයෙන් බලනවා. එතකොට ඒ ඇහැ කන නාසය දිව ශරීරයේ මනස කියන ඉන්ද්‍රිය හයට ඒ ආකාරයෙන් ලැබුණාට පස්සේ එතන ධාතු 18ක් ආකාරයෙන් දකින්නට පුළුවන් ශක්තිය ලැබෙන මේ ධාතු වල ස්වરૂපයේ ඒ ආකාරයෙන් තමයි අවබෝධ කරගන්න යුතුන්නේ. ඒ කියන්නේ සත්‍යයේ පුද්ගලයේ ආත්මයේ හේතු නිසා හටගන්න පටිච්ච සමුප්පන්න ධර්ම මේවා ඇති පැති යනවා විනා ඒකේ ඇතිවෙන වේගයෙන් ඇතිවෙන යන ක්‍රියාවලියක් වෙනා මෙහි වෙන සිතක් හරයක් වශයෙන් ගන්නට සාගයක් වශයෙන් ගන්නට නැති බව අවබෝධ වීමෙන් තමයි මේ ධාතු කියන සත්‍ය අවබෝධ වන්නේ. ඒක නිසා කලින් කියපු විදිහට ධාතු 6ක් වශයෙන් වුණාට පස්සේ මේ විදිහට ධාතු 18ක් වශයෙන් මේ රූපකය බලන්නට පුළුවන් දෙයක් දකින කෙනා අර්ථයේ විදිහට රහත් භාවනාවක් ලබනවා. ඒ එකක් උපපරීක්ෂණය කියන්නේ. දෙවැනි එක තමයි ආයතන උපපරීක්ෂණය. ආයතන වශයෙන් උපපරීක්ෂණය කරනවා. උපපරීක්ෂණය කරනවා කියන්නේ නෑ දැන් දන්නවා. ඒ කියන්නේ නුවණින් දින තෙරණස්ථා බලලා තමාම පැහැදිලි ලෙසම සත්‍යයක් ලෙසම අවබෝධ කරගන්නවා. මෙතන මේ ආයතන කියන්නේ යමක් ස්ථානය කියන එකයි. මේ අපි ආයතන දෙපාර්තමේන්තුව වගේ කියන්නේ දෙපාර්තමේන්තුව පරිවර්තන. ඒ කියන්නේ ආයතන දෙපාර්තමේන්තුව කියලා කියනවා. ඒ වගේ යම් ස්ථානයකට ආයතන කියන්නේ ආයතන උදාහරණ දක්වන අධ්‍යාත්මික ආයතන නිවේදිතබ්බානික බාහිරාන ආයතන නිවේදිතබ්බානික කියලා එකක් කරන්නේ තෝරන තේනවෙන් පාඩ. ආධ්‍යාත්මික ආයතන හැදතේ බාහිර ආයතන හැදතේ අධ්‍යාත්මික ආයතන නිවේදිතබ්බානික කෝපනේ සම්මුතියෙන් පරිච්ඡේදයන් බුදුහාමුදුරුවෝ මෙහෙම තියෙනවා. මේ අධ්‍යාත්මික ආයතන හැදතේ කියලා මම යමක් කියනවා ඒ මම එහෙම ප්‍රකාශ කළේ කොහොමද සඳහාද? ඒකට කියන චක්ඛායතන, සෝතායතන, ගානායතන, ජීවායතන, කායයතන, මනායතන කියන. එන කනනාසය දෙක ශරීරයේ මනස කියන හයමයි මේ ආයතන කියන වචනයක් එකතු කරලා චක්ඛායතන කියන්නේ. ඇහැමනේ චක්ඛායතන කියන්නේ. ආනමනේ සෝතායතන කියන එක තේරුම් ගන්න. නාසයමනේ අනිත් ආයතන ජාමනේ මේ ආයතන වලින් හඳුන්වනවා. ඒ ආයතන නාමයෙන් හඳුන්වන්නේ ඒ ඉන්ද්‍රියම පමණක් නෙවෙයි. ඉන්ද්‍රිය කියන එක වෙනම ධර්මයක්, ආයතන කියන එක තවත් ධර්මයක්. අපි උදාහරණයක් හැදුවොත් ඇහැට චක්කනේ කියනවා. එතකොට චක්ක ద్వාරාදී වශයෙන් කියන චක්ක ආයතන කියලා කියනවා. එතකොට ආයතන භාවයට පස්වන්නේ ඉන්ද්‍රියක් මේ කතාවකට සබා ගන්න අවබෝධ කරගන්න. ඇහැ තිබුණු පළිනින්ම ඇහැ තිබුණු පමණින්ම ඇහැ චක්කායතනය බවට පස්වන්නේ නැහැ. ඇහැට රූපයක් ගැටෙන්නට ඕන. ඒ රූපේ ගැටුණාට පස්සේ චක්ක විඥාන සිට ඇදවන්නට ඕන. ඒ සිට ඇති වූ පමණින්ම චක්කායතනය බවට පත් වෙන්නේ නැහැ. ඒ රූපය පිළිබඳ සංඥාවක් ඇතිවන්නට ඕන. සංඥාව ඇතිවීම සම්මගම යම් සංඥානාති සංවිතක් ආදී වශයෙන් ලැබෙනවා. ඒ හඳුනා ගැනීමත් සමගම විතක් දැනෙන වීමක් සිදුවන නිසා එතන නාම ධර්ම ගැදීමක් ඇහැසල් කරන පවතිනවා. අන්න ඒ තත්ත්වයට පත්වන තමයි ඇහැ චක්කායතනය බවට. එන්නේ උදාහරණයක් මේ ඇයිදන් දිව තියෙනවා. දිව තිබුණාට දිව ආයතනයක් බවට මේක පත් කරන්නේ. මොකද දිව ආයතනයක් වන්නට දිවේ රක්ත ගෑවෙන්න ඕන. ඒ පිළිබඳ දැනීමක් ඇතිවන්නට ඕන. ඒ පිළිබඳ සිතිවිලි පරම්පරාවක් පාඩවීමක් සිදුවන්න ඕන. නාම ධර්ම ටිකක් ඇතිවෙනවක් වෙන්නට ඕන. එහෙම දැන් සිදුවන්නේ දැන් මේගේ කන කෙලින්ම සෝතායතනයක් බවට පත් වෙලා තියෙනවා. නාසයේ සමහර විට මේ සුවඳ දැනෙනකොට දැනෙනවා නම් ඒ පිළිබඳ සුළු දැනීමක් ඇති වෙනවා නම් ගන්ධායතනයක් බවට පත් වෙනවා. මේකේ තේරුම් ගන්න මේ ඉන්ද්‍රියම්ම නෙවෙයි ආයතන කියන්නේ කියන කතාව. ආයතන වන්නට නම් මේක ඔය සලආයතන සූත්‍රයේ මේ සලආයතන මේ සූත්‍රයක තියෙනවා සලආයතන වලදී කාන් පැහැදිලිව දක්වලා. ඒ ආයතන විස්තර කරනවා. ඒ ආයතන ඒ සබ්දේ කියලා විස්තර ආයතන 6 විස්තර ඒකේ කියලා යත් චක්කන්ත නිරුද්ධකේ රූප සංඥාත නිරුද්ධකේ ආදී වශයෙන් ඒක දක්වනවා. පැහැදිලිව ඒක පද කියනවා යන්නේ. ඇහත් නිරුද්ධ වෙනවා නම් රූප සංඥාත නිරුද්ධ වෙනවා නම් ඒක පිළිබඳව තියෙන සිතිවිලි නිරුද්ධ වෙනවා නම් එතන තමයි චක්කාත නිරෝධය කියලා කතා කරන්නේ. ඒකෙන් ප්‍රමාණයේ කතාව මම කියන්න කායික පදනම මැදේ ඉතලගත් මේ කතාව ඉදිරිපත් කරන්නේ. ඒක නිසා කායික ධර්මයේ එක ආකාරයෙන්ම බුදුහාමුදුරුවෝ දේශනා කළා කියලා. එතකොට ආයතන කියන්නේ ඉන්ද්‍රියනේ ඉන්ද්‍රියන්ට අරමුණු සමුනාට පස්සෙ දැනීම මාත්‍රයක් ඇති වුණා. ඒකත් ආත්මවත් පස්සන්නේ. ඒ කියන්නේ ඇහැට රූපයක් දැකීමෙන් දිට්ඨිය දිට්ඨමත් සම්භාවිතය වශයෙන් දැකීම මාත්‍රෙම නවතිනවා නම්
එතනට ඇහැටක් ආඥාවක් වන්නේ දැක්කපු දේ සංඥාවකින් හඳුනා ගන්නකොට ඒ හඳුනා ගැනීම නිසා ඒක පිළිබඳ සංඥා විතක් ආදී ධර්මයන් පහළ වෙනකොට අන්න ඒකකොටයි ආත්ම බවට පත්න්නේ ආයතන තමයි රැස්වන්නේ. ආයතන කියන්නේ ස්ථානේ මොනවද මේ රැස්වන්නේ? සංස්කාර ධර්ම රැස්වන්නේ. දැන් මේකට පැහැදිලිව කියන්න බෑ ඇහැ තිබුණාට සංස්කාර ධර්ම නිකම්ම රැස්වන්නේ නෑ. මේකේ දිය තිබුණාට නිකම්ම සංස්කාර ධර්ම රැස්වන්නේ. ඒ සංස්කාර ධර්ම රැස්වීමට දැනලේ වීමට දලා යෑමට හේතු වන අනිත් ධර්ම ඒක රාශිය වන පස්ව තමයි එවැනි ආයතනයක් බවට ඒ ඉන්ද්‍රිය පරිවර්තනය වන්නේ. ඒක නිසා චක්කායතනාවේ ආයතන හය දැකේ තියෙන නියමාකාරයෙන් දකිනවා. දකිනකොට මොකක්ද දකින්නේ මේක සම්මත වන විදිහට පවතින ධර්මයක් හෝ සමාත ඕනෑ විදිහට පවත්වා ගන්න යාහිත ධර්මයක් නෙවෙයි. ඒ හේතුන් වලට පස්සේ මේවා ඵල පරම්පරාවක් වශයෙන් හේතුඵල ධර්මතාවයක් වශයෙන් නැති වෙන ධර්මනේ. ඒකත් දකින්නේ සංස්කාරන සෝතාත්ම ගහනාත්ම ජීවාත්ම කායාත්ම මනායතන. ඊළඟට කියනවා බාහිර ආයතන තමයි බාහිර ආයතන හය දකිනවා. මේ බාහිර ආයතන හය කියනකොට මොනවාද? රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම. රූපාත්ම, ශබ්දාත්ම, ගන්ධාත්ම, රසාත්ම, පොට්ටබ්බාත්ම ධම්මායතන. එතෙන්දී මේකට ගැඹුරු ධර්මයන් ටිකක් තේරෙන නිසා ගැඹුරු කාරණාවක් කියන්නේ බුදුහාමුදුරුවෝ අධ්‍යාත්මිකානේ ආයතනයේ සම්බන්ධ සම්බාහිර ආයතනයේ සම්බාහිර ආයතනයේ දැකේ අධ්‍යාත්මික ආයතන හතක් දැකේ කියලා කියනවා. මෙතන බාහිර ආයතන කියනකොට බුදුහාමුදුරුවෝ දක්වනවා රූපායතන, සද්දායතන, ගන්ධායතන ආදී වශයෙන් මේ කොටස් හය රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම කියන අය. මේවා ඇත්ත වශයෙන්ම මගේ අවබෝධයට අනුව නම් රූපායතන කියන කතාව වැරදි කතාවක්. සද්දායතන කියන කතාව වැරදි කතාවක්. එහෙම දෙයක් නෑ. රූපායතන නැහැ, සද්දායතන නැහැ, ගන්ධායතන නැහැ, රසායතන නැහැ, පොට්ටබ්බායතන නැහැ, ධම්මායතන නැහැ. මේකට ටිකක් දෙන්න පුළුවන් මේ බුදුහාමුදුරුවෝ කියනවා කියන්නේ එහෙමද නෑ කියනවා. මෙන්න මේකමයි වෙන්නේ. දැන් මෙයාගේ දැන් කන තියෙනවා මේ ශබ්දෙ ගිහිල්ලා වදිනවා. දැන් මේ ශබ්දය අතුරු කරගෙන සෝතායතනෙ පහළ වෙනවා. එතකොට ශබ්දය මෙයාට ශබ්දායතනයක් බවට පත් වෙලා තියෙනවා. එතකොට සෝතායතනයක් මෙතන තියෙනවා, ශබ්දායතනයක් තියෙනවා. අපි හිතමු මේ වෙලාවේ විවිධ ශබ්ද තියෙනවා ලෝකේ අනන්තවත් ශබ්ද. මිහිරි ශබ්ද, අමිහිරි ශබ්ද ඕන එකක් තියෙනවා. ඒ එකක්වත් මෙයාගේ කනට ඇවිල්ලා දැන් වදින්නේ නැහැ. ඒ එකම ශබ්දයක්වත් මෙයාට ආයතනයක් බවට පත් වෙනවා, ශබ්දායතනයක් බවට පත් වෙනවා. කිසිවක් නැහැ. දැන් මෙයාගේ ඇහැ තියෙනවා, රූප තියෙනවා. මේ ලෝක කොච්චර රූප තියෙනවද? මනෝරම්‍ය රූප තියෙනවා, මුද්දකිනකට ප්‍රිය උපදේන රූප තියෙනවා. අපේ රූප විවිධ රූප ලෝකේ පවතිනවා. මේ රූප මෙයාගේ ඇහැට බැඳිලා ඒ පිළිබඳ සිතිවිලි ධර්ම පහළෝනේ නැත්නම් ඒ රූප කිසිවක් මෙයාගේ ස්ථානව කල්පනා කරනවා රූපායතන නෙවෙයි. මෙයාගේ නාසය තියෙනවා. නාසය තිබුණාට ගඳ සුවඳ කොච්චර ලෝකෙ දැන් තියෙනවා. දැන් මෙතන දැන් සුවඳ කෝරේ සුවඳ හැදලා අපි කල්පනා කරන ලෝකෙ කොච්චර නම් ගඳ වර්ග සුවඳ වර්ග තියෙනවා. ඒ සුවඳ වර්ග මෙයාගේ නාසය වැදලා ඒ පිළිබඳ සිතිවිලි පරම්පරාවක් පහළෝනේ නැත්නම් ඒ කිසිම ගඳ සුවඳ මේ අය අනුව කල්පනා කරනකොට ඒක ගන්ධායතනයක් බවට පත් වෙන්නේ. මේ ලෝකේ කොයිතරම් රස තිබුණාද ඒ රසවල තමයි දිවේ ගෑවුනේ නැත්නම් ඒ කිසිම රසයක් රසායතනයක් බවට පත් වෙන්නේ. ඒ කියන්නේ දිවට දැනෙන ස්පර්ශන අරමුණක් බවට පත් වෙන්නේ. ඒ වගේමයි කයට විවිධ අරමුණු තියෙන හැම වෙලේ හැටියට පොට්ටබ්බ ධර්මයන් තියෙනවා. මේවා හැමෝෙදී ඒ තුළින් නාමතරම දැනෙන්නේ වීමක් සිදුුනේ නැත්නම් ඒ කිසිම පොට්ටබ්බ ධර්මයක් අපරාම කල්පනා කරන අපගේ පොට්ටබ්බ ආරම්මණයක් නෙවෙයි, ධම්මාරම්මණයක් නෙවෙයි. අපගේ සිතට අරමුණු නොවන යම් කිසි දෙයක් ඒ කිසිවක් ධම්මාරම්මණයක් නෙවෙයි. අපගේ සිතට යම් කිසි දෙයක් අරමුණු වෙලා ඒ කියන්නේ සිතුවිලි පැවැත්වුවොත් විතරයි ඒ දේ අපිට අරමුණක් ගන්න. නැත්නම් මේ විදිහට උඩ පැහැදිලිව මේ බාහිර ආයතන හය කියන එක ආධ්‍යාත්මික ධර්මයට සම්බන්ධ වූ එකම දෙයක් වත්පත් වෙනවා. ආධ්‍යාත්මික ආයතන හයයි බාහිර ආයතන හයයි කියන දෙකම එකක් බවට පත් වෙන තැනක් තියෙනවා. ඒක දෙකක් වශයෙන් වෙනස්යෙන් දකින්නේ එකක් වශයෙන් දකින තැනක් තියෙනවා. මේ ඉතින් අර බාහිර ආයතන කියන ඒවාට අපි අතෙන් දක්වනවා. මේ රූපය හොඳයි, ලක්ෂණයි, වටිනවා, වර්ණාදී වශයෙන්. මෙයා හතරේ මෙයා මිත්‍රේ කොහොමද ආකාරයෙන් අපි ඒවට අර වැඩි දැක්මන් කියලා කියන්නේ අපි අගේ කිරීමක් ඒවට පිළිබඳ තීරණ ගැනීමක් සිදු කරනවානේ.
සත්‍යයටත් ගණිතවලටත් තියෙන්නේ මේ හැම එකක්ම සමාජයේ සිත තුළ ක්‍රියාත්මක වන නාම ධර්ම හැර බාහිර රූපවල, ශබ්දවල, ගන්ධවල තියෙන දෙයක් නෙවෙයි. කොයිතරම් ලක්ෂණ රූපයක් වුණත් කෙනෙකුට ලක්ෂණ වන්නත් තවත් කෙනෙකුට සාමාන්‍ය සත්‍ය බලන්නට අපේ රූපයක් වන්නත් පුළුවන්. ඒකම ලක්ෂණ රූපයක් වෙන්නත් පුළුවන්. ඒක තවත් කෙනෙකුට ඉතාම දකින්නකොට තරහ යන තරම් දකින්නට අකමැති වෙන තරම් අපේ රූපයක් වඩපත් වෙනවා. දැන් උදාහරණයක් බුදුහාමුදුරන්ගේ රූප දකින්න බොහෝ මුස්ලිම් අය කැමතියි. සාමාන්‍ය කෙනෙක් බුදුහාමුදුරන්ගේ රූප දකිනකොට ලක්ෂණ රූප ප්‍රතිමාවක් දකිනවා හරිය පැහැදිලිමත්. අර මුස්ලිම් කාර්යයක් එක දැක්කම දෙන්නේ එයාට ඒක එක්කම ප්‍රතිකරණ අරමුණක් නෙයි. එයාට ඒක එතන නඩේ කරන දෙයක්වත් නෙයි. ඒ නිසා මේ අරමුණ තුළ නිවි ඔය කියන ලද ඇදහිීම් තියෙනවා. ඒ සෑම ඇදහිීමක් තියෙන සමාජයේ සිත තුළ ඒ සිත තුළ ක්‍රියාත්මක වන ඇදහිීම් නැත්නම් ඒවා විමසීම ඒවා පිළිබඳ තීරණ ගැනීම ආදී සෑම දෙයක්ම සමාජයේ නොදක්කම නිසා අවිද්‍යාව පාදක කරන සංස්කාර ධර්ම ගැටීම නිසා සිදුවන ක්‍රියාවක් හැර අනිත්‍යයක් නෙවෙයි. මේක නම් මාර්ගයට වෙන්නේ. නමුත් ඒක තමයි සත්‍යය. ඒ කියන්නේ අවිද්‍යාව සමාජයේ සිත තුළ තියෙන තාක්කල් අර බාහිර අරමුණු අරගෙන වේදට පිළිගන්න ඇත්තයි. ඔක කිනෝදින වෙනත් අත්දැකීම් තියෙනවා මේක. ඒක නිසා මේ බාහිර ආයතන දකිනකොට අපි තේරුම් ගන්නට ඕනේ මේ බාහිර ආයතන වල කිසිම වටිනාකමක් නැහැ වැදගත්කමක් නැහැ. අපි මේ බාහිර ආයතන වල වැදගත්කම දින වටිනාකම දින කටයුතු කරන්න කියන මේ ආරෝග්‍ය වල පැනනගින් ඒක එහෙම වටිනාකමක් දෙනවා කියන එක වැරදි කතාවක්. ඒ නිසා තමයි මේ සංස්කාරයේ සත්‍යය ගමන බාහිර අරමුණු වල කිසිම හොඳක් නැහැ කිසිම නරකක් නැහැ කිසිම උසස් භාගයක් පහත් භාගයක් මොකක්වත් නැහැ. ඒ හැම එකම තියෙන අපේ සිත තුළ. අපේ සිතන අපේ ආකාරයේ සිතනකොට ඒකේ ආකාරයෙන් අපිට දිස්සයක් කරයි. අපි හිතන්නේ යම් ආකාරයකින් නම් ඒ ආකාරයට අනුව ඒ රූපේ වගේ සත්‍යය අපිට තේරෙන්නේ අපිට තේරෙනවා අපිට හැදිනවා අවබෝධ වෙනවා. ඒකත් ඒ බාහිර ආයතන ඔක්කොම තමන්ගේ සිත තුළ ක්‍රියාත්මක වන නාම ධර්මයක් තමයි. මේක බාහිර ආයතන වල දකිත ආකාරයට එකක්. බාහිර ආයතන දේශබ්බානේ කියනවා ඒක පරීක්ෂණය කරන්න ඕනේ කියනවා. දැන් ඕනේ විමසෙන්න දකින්න ඕනේ කියලා. තවත් එකක් කියනවා ඕනේ විවිධ පරිච්ඡේද තුන ආකාරයෙන් මොකක්ද කරනකොට මොකද්ද? පටිච්ච සමුප්පාදතෝ පරික්කති. හේතුඵල ධර්මතාවයන් වශයෙන් මේ පංචස්කන්ධ ධර්මයන් විමසෙන්න ඕනේ දක්වා අවබෝධ කරගන්නවා. එතකොට හේතුඵල කියනවා ඈත රූපය කියන්නේ රූප සමුදය වේදනා සමුදය ආදී දකින්න ඕනේ කියලා සත්‍යස්ථාන ගැන කතා කරනකොට කියන්නේ රූපය කියන්නේ හේතු වේදනා කියන්නේ හේතු සංඥා සංකාර විඥාන කියන්නේ හේතු දකින ඒකම තමයි මෙතන හේතුඵල වශයෙන් කතා කරන්නේ ඒක හැමතැනම දෙයක් තියෙනවා. මේ අනිත්‍ය පත්‍ය සංඛාර සංඛාර පත්‍ය විඥාන ආදී වශයෙන් දැක්කම සම්පත්තම් දන අංගදම ඒ අංගදම ඒ ආකාරයෙන් ක්‍රියාත්මක වෙනවා මේ පංචස්කන්ධ ලෝකයේ තුල කියලා දකින්නට ඕනේ. මේක පැහැදිලිව තේරුම් ගන්න මේ පටිච්චසමුප්පාද ධර්මයන් කියන්නේ බාහිර ලෝකයක නෙවෙයි කියලා. පටිච්චසමුප්පාද ධර්ම කියන්නේ පොත්පත් නෙවෙයි. පටිච්චසමුප්පාද ධර්මයන් ක්‍රියාත්මක වන්නේ තමන්ගේ සිත තුළ පංචස්කන්ධ ලෝකයේ තුළ. එතකොට සමාගම අවබෝධයේ કોઈ පටිච්චසමුප්පාද ධර්මයන් අවබෝධ කරගෙන යමක් ලබන්නේ. බාහිර දෙයක් නෙමෙයි මිනිස්සු මේ සත්‍ය ධර්මයේ දන්නවා කියලා ධර්මයේ ඉගෙන ගන්නවා කිය පටිච්චසමුප්පාදේ කියනවා මේ බාහිර දෙයක් ඉගෙන ගන්නවා කියන හැඟීමෙන් ඒක කරන්නේ. වෙන පොළවක් කියන දෙයක් ඉගෙන ගන්නේ තමන්ගේම සිත තුළ ක්‍රියාත්මක වන ක්‍රියාවලියක් මේ අපි විග්‍රහ කරන්නේ අපි බලන්නේ ඒකේ හේතුමේ දකින්න කියන ඒ හැඟීම නෑ. ඒ නිසා මේ පංචස්කන්ධ ධර්මයන් පරිසම්පාද වශයෙන් දකිනකොට මෙන්න මේ හේතුන් නිසා මේ ඵල ධර්මයන් හට ගන්නවා. මේ ඵල ධර්ම හේතුන් නැති වෙනවා මේ ඵල ධර්ම නැති වෙනවා. මේ හේතුන් තියෙනකොට මේ ඵල ධර්මයේ තියෙනවා මේ හේතුන් නැත්නම් මේ ඵල ධර්මයේ නැහැ කියලා පැහැදිලිව තමයි දකිනවා නම් මෙතන සබ්ජෙක්ට් ආත්මයක් වශයෙන් ගන්න පැකේජයක් ඉදිරියවන්නේ. එතකොට දකින්නේ නෑ හේතුන් නිසා නැති යන ඵල ධර්ම පරම්පරාවම ස්වභාවික ධර්ම පරම්පරාවක්. මෙන්න මේ ස්වභාවික ධර්ම පරම්පරාවක් කියන අවබෝධය හරියටම ඇති කර ගන්නට පුළුවන් නම් තමන්ගේ දහන වශයෙන් රූපේ මේ රූපේ දෙවෙනකොට ඔන්න හිතට දුකයි. නැත්නම් ජරාවට යනකොට දුකයි. මහල් වෙනකොට තියෙන කච්චයට වඩා තව තවත් දුර්වල වෙනකොට ඔන්න හිතට දුකයි. නැත්නම් මහත් වෙනකොට දුකයි, කෙට් වෙනකොට දුකයි. ඔය ඉන්ද්‍රියම් විකල තත්ත්වයට ඉන්ද්‍රියම් පරිහානි තත්ත්වයට කියන ඉන්ද්‍රියන්ගේ තත්ත්වයෙන් පවතින්නේ නැත්නම් ඒවා කියනකොට හිත දුක මොකක්ද මේ දුක ඇති වෙන්නේ? මේවා අපි හිතන අල්ලගෙන ඉන්නේ මේක මම නැත්නම් මේක මගේ මේක හොඳ දෙයක් සබාවට දෙයක් වේදාකාරයෙන් අපි ග්‍රහණය කරලා පාදන කරගෙන යම් කිසි කෙනෙක් මේවා හේතුඵල ධර්මතා විනා
සත්‍ය හෝ මම කියලා ගන්නට දේවල් නෙවෙයි හේතුන් නිසා ඇති ඇති නැති නැති යන ස්වභාව ධර්මයේ කියලා කවුරුයෙක්ම පැහැදිලිව දැකලා තියෙනවා. මේ ස්වභාව ධර්මයේ තියෙන සිතින්ම බාර කරගන්න ස්වභාව ධර්ම පාඩේ පාරවල් පැත්තට පිටියන් කියන හිතවනම් හිතන්න පුළුවන් නම් සෝපේට මොනවාවත් හිතට කිසිම බලපෑමක් ඇතිවෙන්නේ නැහැ. සෝපේ ජරාවට ගියත් හිතට ජරාවට යන්නේ නැහැ. හිතට පීඩාවක් ඇතිවෙන්නේ නැහැ. සෝපේ දුර්වල වුණත් ඒක හිතට බලපාන කරුණක් නෙවෙයි. රෝගේ මහත්කමක් එහෙමයි, රෝග වුණත් එහෙමයි, ජරාවට ගියත් එහෙමයි, මරණයටපත් වෙන ඕනෑම සත්‍යයකටපත් වුණත් එහෙමයි. කොයි සත්‍යයකට, කොයි විපරිණාමයකට, කොයි අනිත්‍යතාවයකට මේ රූපේපත් වුණත් ඒ සියල්ලෙන් ඒ තුලින් සිතට කිසිම වෙනසක්, පීඩාවක්, දුකක්, පරිලාහයක් වෙන කිසිවක් නැහැ. එතකොට ඒක හිතට විශාල සහනයක්. මේ ස්වභාව ධර්මයේ පරිවර්තනය කොට ජීවිතේ නැතිවෙනවා. මොකද සත්‍ය වශයෙන්ම මේවා ස්වභාව ධර්ම. ඒවා අපේ මෝඩකමට අපි මගේ ආදී වශයෙන් ග්‍රහණය කළාට ඒක අපේ තියෙන නොදැක්කම හැදෙන දෙයක් නෙවෙයි. එතකොට ඒක නිසා වේදනාව ගත්තත් මේ වේදනාව ගන්න දුක් වෙනනේ මන දුක් වේදනාව ඉන්නවා මගේ දුක් වේදනාව මේක මහයි වසන්න බෑ. ඉතින් බෝධුරට ඒක ග්‍රාෆ් කරලා අල්ලගෙන උපාදාන කරගෙන ඉතින් කටයුතු කරන්නේ මගේ වේදනාව මම විඳිනවා. මේ වේදනාව ගත්තොත් ස්වභාව ධර්මයේ හේතුඵල දෙකක් මෙතන. වේදනාව ඇති වෙන හේතුන් තියෙනවා මම කැමති උනත් නැති උනත් මේ වේදනාව ඇතිලා නැතිලා යනවා. මේක සුද්ධ ස්වභාව ධර්මයක් පොදු සංස්කාර ධර්මයක් නෙවෙයි. ඒක පැහැදිලිව දැක්කම කොයි වේදනාවක් ආවත් ඒක හිතට බලපාන්න. ඒ කියන්නේ ජීවිතේ බලපෑමක් කොහෙත් නැහැ. මානසික වේදනාවක් කිසිවක් ඒ විදිහට බලවත් නැහැ. ශාරීරික වේදනාවක් මානසික වේදනාවක් බවට පරිවර්තනය වෙන්නේ වේදනාව ස්වභාව ධර්මයක් කියලා වේදනාවට ස්වභාව ධර්මයේ වේදනාවක් බාර දුන්නා. මෙන්න මේ විදිහට කෙසස්කන්ධ සංඥා සංඝාර විඥාන කියන ඒවා ස්වභාව ධර්ම වශයෙන් හේතුඵල ධර්ම වශයෙන් අවබෝධ කරගෙන ඒවා ස්වභාවයෙන් පරිවර්තනය කරලා ආපසු අපි බාර දුන්නා අපි හිතනවා. මොකද අපි මේ අල්ලගෙන බදාගෙන ඉන්නේ බැරිලා ඉන්නේ ඒක නිසා තමයි සංසාරය යන්නේ. ඔය කොටකට බාර දුන්න කෙනාට තමයි කියන්නේ අර ඉස්සෙල්ලා මම කිව්ව උත්තර පුරුෂෝති කේවලිනෝ කියලා ආදී වශයෙන් මතනවල ධර්මකාරී ජීවිතයේ ඇති උත්තර පුරුෂ භාවයටපත් වූ කේවල තත්ත්වයටපත් වූ ආදී වශයෙන් කියන්නේ ඒ ඔක්කොම ස්වභාව ධර්මයේ පැත්තකටම අයින් කරගෙන තමයි. හිත නිදහස් වෙන තමයි කේවලිනෝ කියන්නේ හිත නිදහස් වෙන. එතකොට ලෝකේ කොයි දෙයක් අරගෙන හිතට කම්පාවක් නැහැ. හිත ඉස්සල වෙනවා සහාන්ත වෙනවා. ඒ ඉතින් බාහිර වශයෙන් තියෙන අරමුණු තුළින් මේ මුන්ජයන් ධර්ම හැමීම නිසා වේදාකාර වේදනා සංඥා ආදී ධර්මයන් පහළේ යයි. ඒ එකක්වත් මේ සිනේ අර විමුක්ත භාවයට නිදහස් භාවයට සිතක්පත් සිතක් අල්ලන්නේ. ඒවා ඒ පාඩියේ තියෙන එක විතර බලපාන ධර්මයක් නෙවෙයි. කිසිසේත් මේක සිතෙන් අල්ලා ගන්න ධර්මයක් වන්නේ නෑ. මේ විදිහට තරමතරතෝ සමාගයේ ලෞකික ප්‍රඥාවේ මේක භාවනාවෙන් ලැබෙන ඊළඟ ප්‍රඥාවකින් ලැබෙන අවබෝධයන් නම් ලෞකික ප්‍රඥාවකින් මේ ධර්මය අවබෝධ කරගෙන යථාපරිදි මේ ධර්මයේ දැකලා ඒක ස්වභාව ධර්මයේ වශයෙන් ස්වභාවයට බාර කරලා සිත නිදහස් කරගන්න පුළුවන් වුණා. අත්‍ය විශාල සැනසීමක් සහනයක් ලැබෙනවා. සමාගයේ ඔළුව තුළ තබාගෙන ඉපු මහා විශාල බරක් දින්න කිව්වා වගේ. දැන් මොකද මේ අපි මේ විශාල බරක් ඔළුව තුළ තබාගෙන තියෙන්නේ. බාරහාරයේ දිකේ සංකප්පණය කියන මේ සංකප්පණේ මහා බරක් කියලා කියන මේ කුට්ටිය නෙවෙයි මහා බර. මහා මේක පර්වතේ නෙවෙයි මහා බර. විශාල පර්වත කන්දවල නෙවෙයි මහා බර. මේ සංකප්පණේ මහා බර. මේක නේ ඔබට කියන්නේ ඒක නිසා මේ බර තියෙන්නේ. ඒක නිසා මේ ඔක්කොම බර පැත්තකින් කියන්නත් පුළුවන්. අන්නතරම් බර පැත්තකින් කියුවා කියන්නේ. අන්නතරම් විසංගතම් බැඳීම ඔක්කොම නෑ. අන්නතරම් බර පැත්තකින් කියුවා. මේ තමන් බොන් ගන්න වෙන කෙනෙකුම බාහමයි කියනවා. ඒ බුදුහාමුදුරුවෝ කියපු ගාථාව අද දෙකක් තියෙනවා. ඒක නිසා මේකකින් සත්‍ය සියයට 100ම වශයෙන් භාවනා කරන කෙනෙකුට කිසිසේත්ම දැනෙන්න කොහෙත් නැති කමක් නෑ. නමුත් තරමද්දරතෝ මේ ධර්ම කරුණු පැහැදිලිව අවබෝධ කරගෙන මේ ස්වභාව ධර්මයට පරිවර්තනය කරලා බාර දීලා සිත නිදහස් කරගන්නට දැනුනොත් ඔය කියපු ආකාරයෙන් විශාල සහනයක් ලබන්න පුළුවන්. අනෙක් අතින් මේ ආකාරයෙන් බාර දීම නිසා එසේ බාර නොදීමෙන් යන්තා සංස්කාර ධර්ම සිත තුළින් ඇතිවන සංස්කාර ගමන දිග්ගැස්සෙනා නම් ඒ දිග්ගැස්සෙන සංස්කාර ගමන අතර කරන්නට පුළුවන් ශක්තිය ලැබෙනවා. ඒකට විශාල සැනසීමක්. ඔය ඇලීම්, ගැටීම්, බැඳීම්, මරණ මොකක්ම නෑ. මේ ඔක්කොම ස්වභාව ධර්ම වශයෙන් තේරුම් ගන්න වැඩි ඉවරයි.
ඉතින් මේ දක්වා කියපු කරුණ මෙයාට මට ටිකක් ගැඹුරු ඇති කියලා මම කල්පනා කරනවා. ඒක නැති ඇති මේ දක්වා කියන කරුණ වල ප්‍රතිසංගතය මේකයි. ස්ථාන හතක දක්වන්නට ඕන. තුන් ආකාරයකින් නොනේ විමසෙන්සා බලා දකින්නට අවබෝධ කරගන්න පුළුවන් සමස්තමත් වෙන්න ඕන. මේකේ සමත්භාවයේ තියෙන ඒකේ දක්ෂභාවයෙන් පත් වූ කෙනෙකුට රහත් භාවය ලබන්නට පුළුවන්. මොනවද මේ ස්ථාන හතේ පංචස්කන්ධ ධර්මයන් පිළිබඳව එක එක ස්කන්ධයන් පිළිබඳව තිබියේ ස්ථාන හතක්. මොනවද ඒ ස්කන්ධ දතේ තියෙන රූපේ දතේ වේදනාව දතේ සංඥාව දතේ සංස්කාර දතේ විඥාන දතේ මේ දතේ කියන එක අදහස් ගන්න මේක රූපේ කියලා දැකීම නෙවෙයි. රූපේ යථාර්ථයේ යථාපරිදැකීම. රූපය අනිත්‍ය වශයෙන් දකිනවා, දුක්ඛ වශයෙන් දකිනවා, අනාත්ම වශයෙන් දකිනවා, සුභ වශයෙන් දකිනවා, ශූන්‍ය වශයෙන් දකිනවා. රූපේ නැලියේතු ධර්මයක් කියලා දකිනවා. රූපේ රාගය ඇති කර ගැනීම සඳහා හේතු කරගත්තේ නිවිත ධර්මයක් කියලා දන්නවා, විරාග ධර්මයක් කියලා. රූපේ නිරුද්ධ වී යන ධර්මයක් කියලා දකිනවා. රූපේ පටිච්චසමුප්පන්න හේතුන් එකට ධර්මයක් කියලා දකිනවා. මේ ආදී විදාකාරයෙන් දතේ ආකාර තියෙනවා. මේක වශයෙන් අපි කියනවා. එතකොට ඒ වගේම වේදනා සංඥා සංකාරات දැකේ. ඒ වගේම ඒවාගේ සම්බන්ධය ඇතිවීමේ හේතුව. ඒ කොටස් ඒ පරිස්කන්ධ ධර්මයන් ඇතිවීමේ හේතුව. ඒ නිරෝධගාමී ප්‍රතිපදාව දක්වනවා. ඒවා නැති කිරීමේ ප්‍රතිපදාව සත්‍ය සමාධි ප්‍රඥා වෙන මොකක්වත් නෙවෙයි. එතකොට ඒක තුළින් ඇති වෙන නිරෝධය දක්වනවා. රූප නිරෝධ, වේදනා නිරෝධ, සංඥා නිරෝධ ආදී ධර්ම. ඒ ආකාරයෙන් දක්ෂ භාවය ඇති කරගන්න. මේ දක්ෂ භාවය ඇති කරගන්නට ඒවා පිළිබඳ මනරින් මෙවැනි ධර්මයක් අහලාරි පොතපතකින් අවබෝධ කරගන්න ආදී ඒක තේරුම් අරගෙන නැවත නැවත නොවන විමසලා බලලා තමාම පැහැදිලිව ප්‍රත්‍යක්ෂව අවබෝධ කරගන්න මේක තමයි රූපේ මේක තමයි රූප සමුදය ආදී වශයෙන්. ඊට පස්සේ භාවනාවෙන් ප්‍රායෝගික වශයෙන් එකක් දකිනවා. ඒකයි අවබෝධය කරගන්න. එතකොට තීව්‍ර පරීක්ෂය කියලා කියන තුන් ආකාරයකින් පරීක්ෂණය කරනවා. කොහොමද ඒ තුන් ආකාරයේ ධාතු වශයෙන් එක්කෝ ධාතු 6ක් වශයෙන් කියනවා නැත්නම් තමයි ධාතු 18ක් වශයෙන් කියනවා තවත් ආකාරයක් තියෙනවා. ඊළඟට ආයතන වශයෙන් බාහිර ආයතන 6ක් සහ ආධ්‍යාත්මික ආයතන 6ක් වශයෙන් ලැබෙන්නේ කියනවා. ඊළඟට පටිච්ච සමුප්පාද ධර්ම වශයෙන් හේතුඵල වශයෙන් නැත්නම් අවිද්‍යාපච්ච සංඛාර ආදී වශයෙන් මේ පටිච්ච සමුප්පාද ධර්ම වශයෙන් මේක අවබෝධ කරනවා කියන්නේ. මේ විදිහට කරගෙනාට රහත් ඵලයේ දක්වා සියලුම මාර්ග ලබන්නට පුළුවන් කියන එකයි මේ දක්වා කියන කතාවේ ප්‍රතිසාරාංශය. අවසාන වශයෙන් මේ කතාව මෙයාගේ ජීවිත දෙකට කරගත යුතු ධර්මයක්. මොකක්ද මේ හැම එකම හේතුඵල ධර්මතාවයන් ස්වභාවික ධර්මතාවයන් මේ අපේ නොදැක්ම මේ ස්වභාව ධර්මයන් වශයෙන් පිළිගන්නතු මම කියලා මගේ කියලා ආත්ම කියලා නොඑක ආකාරයෙන් විවිධ ආකාරයෙන් ඒවා උපාදාන කරගෙන කටයුතු කිරීම නිසා සසර දිග්දැස් වෙනවා සිතේ මහා විශාල දුකක් බරක් දැනෙනවා. ඒක නිසා මේ ස්වභාවයේ යන්තමතරතෝ සමාධියනෝන් අවබෝධ කරගෙන මේවා හොඳ ස්වභාව ධර්ම පමණයි වෙන මොකක්වත් නෙවෙයි කියන ඇඟීමේ පිළිතුර ස්වභාවයට බාර කරන්න කියලා කියනවා. එහෙම කළොත් මෙලොව වශයෙන් උත්සාහපතක් ඒකාන්ත වශයෙන් නිවන සංසීමට ලැබෙන ඒකාන්ත මේ ක්‍රියාවේ සංසාර ගමන පොත කර දෙනවා කියන කතාව තියෙනවා. හොඳයි එහෙමනම් කල්පනා කරන මේ දක්වා මේ ධර්ම දේශනාවක් සම්බුද්ධ ඥානන වහන්සේ බුද්ධ පූජාව ලැබුවා. සංඝයාට දානය ගෙන පූජා කරලා මේ ආකාරයෙන් රැස් කරගන්නාට කුසල සම්පතෙන් අපටත් මේ ස්ථානයේ වස්තභාවය ලබා ගැනීමට මේ තුන් ආකාරයෙන් යොමුන ජීවසෙන් සාධකලා අවබෝධ කර ගැනීමට සත්‍ය ලැබේවා. ඒ සත්‍ය තුළින් ඒකාන්ත වශයෙන් දුක්ඛ සමුදය නිරෝධ මාර්ග වෙන චතුරාර්ය ධර්මයන් අවබෝධ කරගන්න මානවීය සංසීමට මේ සත්‍ය හේතුවා වාස්නා වේවා කියන ප්‍රාර්ථනාව තබා අභිවාදන සීලස නිච්ඡං වද්ධා පචායනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සම්බලං ආරෝග්‍ය සම්පත්ති සම්ම සම්පත්ති නියමිත අතෝ නිබ්බාන සම්පත්ති විනාතේ සමිඤ්ඤතෝ සුපත්තේවා ඥාසල දේවා